hello. අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට DARKSIDE-KURE bro. channel එකට ඔයා තාමත් අලුත් නම් channel එක subscribe කරලා නැත්නම් channel එකට subscribe කරලා එකතු වෙන්න පුළුවන්. රට යන්න උණ තියෙන අයට ලංකාවේ ඉඳලා මේ රට යන්න බලාගෙන ඉන්න අයට ඉතින් මම ගොඩක් videos කරනවා. ගොඩක් කරලා තියෙනවා. මම කැනඩාවේ ඉන්නේ fredericton city එකේ new brunswick province එකේ ඉඳලා කතා කරන්නේ. මම දැන් අවුරුදු 3කට වැඩි වෙනවා මගේ YouTube videos පටන් අරගෙන. ඒ හැම දෙයක්ම ඕගොල්ලෝ වෙනුවෙන්. හරි. එතකොට දැන් වීසා අරගෙන කැනඩාවට ආපු අය ඉන්න මගේ videos බලලා. ඇමරිකාවට, ජපානයට, නවසීලන්තයට, ඉතාලියට ගොඩක් කට්ටිය ඉතින් ගිහලා දෙන එක මට ගොඩක් ආඩම්බරෙන් කියන්න පුළුවන් සහ සතුටින් කියන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් ඒ වගේ කෙනෙක් වෙන්න මේ videos බලලා පිළිවෙලකට බංකුව මගේ ස්ථිර පදිංචිය කැනඩාවේ කොයි විදිහටද මම ගත්තේ ඒ සම්බන්ධව වීඩියෝ මාලාවක් කරනවා කියලා. ඒ වීඩියෝ මාලාවේ 4 වෙනි වීඩියෝ එක තමයි අද කරන්නේ. එතකොට මම මෙච්චරලා කතා කරා කොටස් 3ක්. ඒ 3 ගැන අවබෝධයක් නැත්තම් දැකලා නැත්තම් මගේ channel එක කලින් එනවාට සිද්ධ වෙනවා. ඒ 3 බලලා මේක බලන්න නැත්තම් ඔයාලට මේක මොකද්ද මේ කියන්නේ කියන එක තේරුමක් නැතුව යනවා. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ කියලා ඔයාලට තේරෙන්නේ නැතිව යනවා. හරි. 4 වෙනි ස්ටෙප් එක තමයි ඔගොල්ලන්ට මම ගිය අන්තිම වීඩියෝ එකේ කතා කරේ endorsement කියන process එක සම්බන්ධයෙන්. ඉතින් endorsement එකක් approve වෙන්න province එකෙන් සාමාන්‍යයෙන් සති දෙකක් තුනක් වගේ කාලයක් ගියහම endorsement එකක් approve වෙනවා. right? එහෙමත් නැත්නම් යම් කිසි මොකක් හරි ප්‍රමාදයක් සිද්ධ වුණොත් නිවාඩුවක් වැටුණොත් කැනඩාවේ මොනවා හරි විශේෂ නිවාඩුවක් කරෙම වැටුණොත් සමහරලාට ඒක පරක් වෙන්න පුළුවන් මාසයක් වෙන්න පුළුවන් සමහරට එකමාරක් දෙකක් උපරිම එහෙම නැත්නම් වෙදර් එකේ ප්‍රශ්නයක් මොනවා හරි තියෙනවා නම් වින්ටර් කාලේ නම් ඔයගොල්ලෝ දාලා තියෙන එන්ඩෝස්මන්ට් එක එමෙහා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මොකක් හරි එම්ප්ලොයර්ත් එක්ක මොනවා හරි ගවර්න්මන්ට් එකේ ඉන්ක්වයරිස් මොනවා හරි තියෙනවා නම් ඒත් එහෙම ප්‍රමාද වෙන්න පුළුවන්. එතකොට එම්ප්ලොයර්ගේ විස්තර හොයලා බලලා ඕගොල්ලන්ට අප්‍රූවල් එක දෙන්න ඕනේ ප්‍රොවින්ස් එකෙන්. ඉතින් ඒ හොයලා බලන විස්තර බලනකොට එම්ප්ලොයර් රීච් කරගන්න බැරි වුණොත් ඒගොල්ලෝ නැවතයි සතියකින් එම්ප්ලොයර් රීච් කරගන්න බලනවා. ඒ විදිහට කන්ෆර්ම් කරලා තමයි ඕගොල්ලන්ට ප්‍රොවින්ස් එකෙන් අප්‍රූවල් එක දෙන්නේ. මොකක්ද ප්‍රශ්නයක් නැත්නම් සති දෙකක වගේ කාලයක් ඇතුළත එන්ඩෝස්මන්ට් එකේ එන්න ඕනේ. ආයුතුයි. හරි. එන්ඩෝස්මන්ට් එක ආවහම අප්‍රූවල් එක ආවා කියලා ඔයාට මේල් එකට IRCC කින් හෝ ඔයාගේ කන්සල්ටන්ට් හරහා හෝ ඒජන්සි හරහා හෝ දැනගත්තට පස්සේ ඒ කියන්නේ ඔයාව ඒ අදාළ ප්‍රොවින්ස් එකෙන් ගන්න කැමති ඔයාගේ බේසික් ක්වොලිෆිකේෂන්ස් ටික තියෙනවා ප්‍රොවින්ස් එකෙන් ගන්න කැමති කියන කැමැත්ත ප්‍රකාශ කරලා තියෙන්නේ. ඊට අමතරව එහෙම වුණාට පස්සේ ඔයාට ඊළඟ ස්ටෙප් එක තමයි ඔයාගේ මෙඩිකල් එක කරන්න ඕනේ. මෙඩිකල් එකට අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ. ඔයා ඉන්නේ කොහෙද? හැමතැනින් වලින්ම මෙඩිකල් කරන්න බෑ. කැනඩාවේ මේ IRCC කියන වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ගේ නිල වෙබ් අඩවි තියෙනවා. කොයි තැන් වලින්ද තමන්ගේ රටේ මේ මෙඩිකල් එක කරන්න පුළුවන්. කවුද ડોක්ටර්ස්ලා කියලා Google එකේ ඒ නම් ටික පැහැදිලිව දාලා තියෙනවා. එතකොට ඒ අදාළ කෙනෙක් තමයි සම්බන්ධ කරගන්න ඕනේ. හරි? අදාළ කෙනෙකුට තමයි අපොයින්ට්මන්ට් එක දාලා ඔයගොල්ලෝ මෙඩිකල් එක කරන්න ඕනේ. ලංකාවේ ආසිරියකේ මෙඩිකල් එක කරනවා. ආසිරි කිරිමණ්ඩල මාවතේ මෙඩිකල් එක කරනවා. ඊසාලේ ගත්තොත් එහෙම මෙඩිකල් එක ජෙරුසලම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ටෙලවිව් කරන්න පුළුවන්. එක එක රටවල් වලට අනිත් අය තමන්ගේ රට ඉන්න රට බලලා කොහෙද තමන්ගේ කැනඩාවට එන්න නම් කොහෙන්ද මෙඩිකල් එක කරන්න ඕනේ කියලා තමන් ඉන්න රටේ සර්ච් කරලා බලන්න. ડોක්ටර් පැනල් එකක් තියෙනවා. ඒ ડોක්ටර් පැනල් එකෙන් කැමති ડોක්ටර් කෙනෙක් තෝරගන්න විදිය එහෙම ප්‍රශ්නයක් නැහැ. කැමති විදියකට තෝරගන්න තමන්ට ළඟ තියෙන ප්ලේස් එකක් තෝරගෙන මෙඩිකල් එක කරන්න යන්න. මෙඩිකල් එකට ෆාස්ටිං ඉන්න අවශ්‍ය නැහැ. කන්න නොකන බී ඉන්න අවශ්‍ය නැහැ රැට. ඉතින් කොලෙස්ටරෝල් අර මේ වැඩි බලන්නේ නැහැ. බලන්නේ සමාජ රෝග තියෙනවද? අපි ගත්තොත් සාමාන්‍ය සිෆිලිස්, ගොනෝරියා වගේ රෝග තියෙනවද කියන එක තමයි බලන්නේ. ෂෙර් රෝගේ තියෙනවද කියලා බලනවා එක්ස්රේ එකක් කරලා. එක්ස්රේ එක අනිවාර්යයි. එක්ස්රේ එකේ රිසල්ට් එකේ වෙලෙම ඕගොල්ලන්ට කියනවා බ්ලඩ් අරගෙන යුරින් සාම්පල් එකක් එම ගන්නවා. ඒ ටික තියෙනවා. right බේසික් ඒ ටික තමයි. ඔයාගේ දිය වැඩියාව තියෙනවද? අධි රුධිර පීඩනය තියෙනවද? ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් ඔයා බෙහෙත් බොන කෙනෙක් නම් මේ බෙහෙත් ටික බීලා පිළිවෙලකට යන්න පුළුවන්. මෙඩිකල් එක කරන්න ඕනේ. මෙඩිකල් එක කරලා ඒකෙත් දෙනවා
e-medical කියලා එකක් පේපර් එකක් ඕගොල්ලන්ට ෆොටෝ එකක් එහෙමත් අතට ගහනවා නැත්නම් ෆොටෝ අරගෙන ඉන්නත් කියනවා e-medical එක ඕගොල්ලෝ attach කරලා ඊට පස්සේ work permit එකට දාන්න ඕනේ. අන්න work permit එකට දාන්න. ඒතර work permit කියලා වෙනම application එකක් පුරවන්න ඕනේ දැන්. medical එක කරන් ආවට පස්සේ work permit කියලා වෙනම application එකක් පුරවලා ඒ application එක ඔයාට පුරවන්න පුළුවන් කැනඩාවේ ඒ government website එකේ තියෙන form එක අරන් ඔයාට පුරවන්න පුළුවන්. ඔයා තනින් දාන apply කරන කෙනෙක් නම් agency එකකින් කරන්නේ නම් agency එකකින් කරાવી ඔයාට අදාළ විස්තර වලට මේ විස්තර හරියද කියලා check කරන්න ඔයාට ඒව ආවි check කරලා ඉවරුනාට පස්සේ ඔයා නැවත ඒගොල්ලන්ට යවුවට පස්සේ අත්සන් කරලා ඒගොල්ලෝ ඔයා වෙනුවෙන් දානවා. representative කෙනෙක් කියලා කියන්නේ එහෙමයි. එහෙම නැත්නම් consultant කෙනෙක් කියන්නේ එහෙම කෙනෙක් ඉන්නවනම් හොඳයි. right මේ ටික තමයි work permit එක දක්වා. මම මේ දැන් work permit එක දැම්මට පස්සේ work permit එකට application එක අපි දැන් ආවා work permit එකට දාන තැන work permit application එක පුරවන තැනට දක්වා. medical එකෙන් පස්සේ ඒ medical එකත් attach කරලා work permit application එක submit කරන්න අවශ්‍යයි. අපි එතනින් පස්සේ කතා කරමු ඊළඟට මොකද්ද වෙන්නේ කියලා work permit submit කරාට පස්සේ. work permit submit කරන තැනට වෙනකන් තමයි අපි අද කතා කරන්නේ. එතනින් පස්සේ අපි ඉදිරි වීඩියෝ ටික අපි එතනින් එහාට කතා කරමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්. හැමෝටම ජය වේවා. නැවත වීඩියෝ එකකින් නැවත හමු.